ඔයාලා සියලුම දෙනාට සුබ දවසක් වේවා. මාගේ හතරවෙනි මල් සේල් එක අද අරන් ආවා. අංක එකට තියෙන්නේ සැන්සවේරියා පැලයක්. මේක අවුට්ලයින් එකක් තියෙනවා රතු පාටට පඳුරු ගහන ඊ විශාල වෙනවා. ඒ පැලයක් 150ක් වෙනවා. දෙවෙනියට තියෙන මේ පැලය 150ක් වෙනවා ඒකත්. තුන්වෙනියට තියෙන්නෙත් මේ හොඳ පැල 180ක් වෙනවා ඒක. මේක ස්නේක් ප්ලාන්ට් එක. මේ ලොකු පැල තියෙන්නේ. ඒ පැලයක් වෙනවා 150ක්. මේක මේ අර සමන් පිච්ච වගේ රෝස පාට තියෙන පිච්ච පැල. ඒක පැලයක් වෙනවා රුපියල් 200ක්. මේක නම් තනකොළ වර්ගයක්. ඒක අංක 6. අංක 6 එක පැලයක් මේ ලොකු ගොඩක් පඳුරු තියෙන එක රුපියල් 100ක්. මේකත් සැන්සවේරියා එකක් ලොකු පැල. ඒ පැලයක් වෙනවා 130ක්. අංක 7. අංක 7. අංක 8 ඩ්‍රෙසීනා. ඩ්‍රෙසීනා පැල එක පැලයක් වෙනවා 150ක්. 150ක්. මේක අවුවට දැල්ල රතු වෙනවා. හරි ලස්සනයි. මේකත් ඩ්‍රෙසීනා පැලයක්. මේක අංක 9 130ක් වෙනවා. 130ක් වෙනවා. මේ පැලෙත් ලස්සනයි, ලොකු වෙනවා, පඳුරුත් මේ අතු දානවා. මේක අංක 10 250ක් වෙනවා. මේ පැලෙත් හරිම ලස්සනයි, බෙගෝනියා ජාතියක්. මේක උසට යනවා 150ක් වෙනවා. අංක 11. මේකත් කැලතියා වර්ගයක්. ලස්සනට පඳුරු වෙනවා මේකේ. හැබැයි හෙවණට තියන්න ඕන. ඒක අංක 12. 180ක් වෙනවා මේ පඳුරු තියෙන්නේ ඒකේ. මේකත් මේක ෆ්ලවරින් බෙගෝනියාද මං දන්නේ නෑ හරියටම නම. මේ පැලයක් වෙනවා 250ක්. අංක 13. අංක 13. මේ පැලේ වෙනවා 150ක්. අංක 14. මේකත් ලස්සනයි. මේක පඳුරු ගහනවා රතු පාටයි කොළ පාටයි ලස්සනට එනවා. මේ අංක 15 150ක් වෙනවා. මේකත් මේ සිංගෝනියම් එකක්. මේ ලොකු පඳුරු තියෙන්නේ. හරි ලස්සනයි. ඒ එක පඳුරක් 150ක් වෙනවා. අංක 16. අංක 16. අංක 17. මේකත් විසිතුරු පැලයක්. අංක 17 ඒක 200ක් වෙනවා. අංක 18 සිංගෝනියම් එකක්. මේ සුදු පාට. ලස්සනයි ඒකත්. 150ක් වෙනවා ඒක පැලයක්. අංක 18. අංක 19 නම් ටිකක් ගණන් පැලයක්. ඒකත් සිංගෝනියම් එකක්. ඒක වෙනවා 300ක්. මේකත් සිංගෝනියම් එකක්. මේ රෝස පාටයි කොළ පාට කහ පාට එනවා. අංක 20. ඒක වෙනවා 200ක්. අංක 21. අංක 21 කහ පාටයි කොළ පාටයි. ඒක වෙනවා 200ක් ඒකත්. 21. මේක නම් ෆර්න්ස් වර්ගයක්. මේ පඳුරක්ම වෙන්නේ රුපියල් 100යි. අංක 22. අංක 22. අංක 23 මේ බ්‍රොමීලියා වර්ගයක්. මේ මලකුත් එනවා පඳුරු වටේටම එනවා පඳුරේ. මේක වෙනවා රුපියල් 200ක්. ඒක 23 අංක. මේ පැලෙත් හරිම ලස්සනයි. හෙවණේ තියලා හදන්න ඕන. මේක අංක 24. ඒක වෙනවා 200ක්. 200ක් වෙනවා. මේක ස්පයිඩර් කියන තනකොළ වර්ගය. ඒක අංක 25. 180ක් වෙනවා මේ ලොකු පැල. 180ක් වෙනවා. තව මේකත් හරිම ලස්සන වැලක්. මේ සමනලයා වගේ මලක් එන්නේ. ඉස්සෙල්ල මේ කහ පාටට මේ කිනිති. මල් කිනිටි ඇවිල්ලා ඒක සමනලෙක් වගේ වෙනවා. ඒකේ පැල තියෙනවා. ඒකේ පැල තියෙනවා. මේ ඒ පැලයක් වෙනවා රුපියල් 200ක්. අංක 26. අංක 26. ඉතින් ඔයාලට පැල ගන්න ඕන නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. Thank you.